සුබ දවසක්. අද යටින රෝහලේ වෛද්‍ය සාකච්ඡා වෙත යොමු වෙන්නට අද දිනෙහිදී සහභාගී වෙන්නේ රජයේ ලියාපදිංචි වෛද්‍ය යටින රෝහලේ වෛද්‍ය ජේ.එස්.පී. ලියනගේ මැතිතුන්. එතුමන් අද දිනේ සාකච්ඡා කරන්නට බඳුන් වන්නේ ඔසප් චක්‍රය, ඒ කියන්නේ වැඩිවියට පත්වෙච්ච මල්ලර වෙච්ච දරුවන්ට හා තරුණ අයට ඇතිවෙන්නා වූ මේ රෝග තත්ත්වය පිළිබඳ, මේ දින චක්‍රය පිළිබඳ සාකච්ඡා කිරීම සඳහා වෛද්‍යතුමන් සැදී පැහැදී ඉන්නවා. මම ප්‍රථමයෙන් දැනගන්නට කැමතියි වෛද්‍යතුමනි, මේ මොකද්ද ඔසප් චක්‍රයක් කියලා හඳුන්වන්නේ? අපි පළවෙනි අවස්ථාවේදී අපි ඔසප් චක්‍රය කියලා කියන්නේ මල්වර වීමේදී ඇතිවන රුධිරය පිටවීම. ඒ තමයි පළවෙනි ඔසප් අවස්ථාව කියලා අපි හඳුන්වන්නේ. එතකොට මේ ඔසප් චක්‍රය කියලා කියන්නේ ස්ත්‍රීන්ගේ ඩිම්බ කෝෂවල ඩිම්බ නිර්මාණය වෙලා ඒවා පැලවුපිය නාලය ඔස්සේ පැමිණිලා අධිරෝපණයක් සිදු වුණේ නැත්නම් එය යෝනි මාර්ගය හරහා ඉවත්ව යනවා. එතකොට එහිදී රුධිරය පිටවීමක් සිදු වෙනවා. එය තමයි අපිට සංකේතයක් වශයෙන් දැනෙන්නේ ඔසප් සිදු වුණා කියලා. එතකොට සාමාන්‍යයෙන් දැරිවියක් උපදින අවස්ථාවේදීම ඇයගේ ඩිම්බ කෝෂවල ඩිම්බ යම්කිසි ප්‍රමාණයක් පවතිනවා. ඒවා ක්‍රමයෙන් මෝරලා එකින් එක සාමාන්‍යයෙන් දින 28කට වරක් කියලා තමයි අපි කියන්නේ. අපි එය මාසකට වරක් කියලා කියන්නත් පුළුවන්. මාසකට වරක් මේ ඩිම්බ මෝචනය සිද්ධ වෙනවා. ඔය වෛද්‍යතුමනි, මේ ආශ්‍රිත රෝග තත්ත්වවල උපදිනවද? එහෙම රෝගකාරක තියෙනවද හේතුන්? ඔව්. මේ ඔසප් සම්බන්ධ ක්‍රියාවලිය එහෙම නැත්නම් ඔසප් හා සම්බන්ධ රෝගී තත්ත්වයන් නිසා ස්ත්‍රීන් තරුණ දැරිවියන් බොහෝසේ පීඩා විඳිනවා. හේතුව තමයි අපේ සංස්කෘතිය, ඒ ආදී කරුණු නිසා අපි බොහෝ ලැජ්ජා වෙනවා මේවා කියන්න. මේවා අපි ප්‍රසිද්ධියේ කතා කරන දේවල් නෙමෙයි. ඒ නිසා බොහෝ අය, බොහෝ ස්ත්‍රීන් මේ වේදනාවන්, මේ අපහසුකම් දරාගෙන සිය ජීවිතය ගත කරන්නට සිදු වෙලා තියෙනවා. ඔබ අහපු ඔසප් චක්‍රයේ ඇතිවන අක්‍රමතාවයන් ගැන කතා කරනකොට පළවෙනි එක හැටියට මට කියන්න පුළුවන් ඔසප් නැවතීම කියන එක. එතකොට අපි කිව්වා මල්වර වීමේදී තමයි පළමුව වර. වෛද්‍යතුමනි සමා වෙන්න, මල්වර වීමේ නියමිත කාලයක් තියනවද? ඔසප් චක්‍රයේ නතර වෙන්න ඕන කාල වකවානුවක් එහෙම සඳහන් කරනවද වෛද්‍යතුමනි? ඔව්. සාමාන්‍යයෙන් දැරිවියකගේ ඔසප් චක්‍රය කියන්නේ ඔසප් වීම ආරම්භ කරන්නේ, පළවෙනි ඔසප් වීම ආරම්භ වෙනවා සාමාන්‍යයෙන් අවුරුදු 9, 10, 11 ඒ වගේ තියෙනවා. ඊට වඩා අඩු කාලයකදී සමහර අය, මම මේ කිව්වේ පොදුවේ සිදුවෙන එක, අඩු කාලයකදී සමහර අය මල්වර වෙන්න පුළුවන් දැරිවියන්. ඊළඟට කාලය පසු වෙන්නත් පුළුවන් විවිධ හේතු නිසා. එතකොට ඔසප් චක්‍රයේ නැවතීම, ඒක නවතින එක අපි කියනවා මෙනෝපෝස් කියලා. ඒක සිදුවන්නේ සාමාන්‍යයෙන් අවුරුදු 40න් පස්සේ, 45, සමහර අයට 50 වෙනකනුත් තියෙනවා. සමහර අයට ඔය කාලයේදී ඔසප් හැදිලා නැවතිලා ආයි හැදිලා ඒ වගේ අක්‍රමවත් විදියට irregular menstruation කියලා කියනවා අපි ඒකට. එතකොට අක්‍රමවත් විදියට මේ ඔසප් වීම සිද්ධ වෙන්නට පුළුවන්. එතකොට මට තව කාරණාවක් මතු කරගන්න ඕනේ වෛද්‍යතුමනි, මේ ගොඩක් මේ දරුවන් කියනවා, පාසල යන දරුවන් කියනවා වැඩිවියටපත් වෙච්ච මේ ඔසප් චක්‍රය ළඟා වෙනකොට හෝ ඒ හැදුනහම තද හිස රදය, එතකොට වේදනාව, උදර වේදනාව, මේවා හේතු වෙන්නේ මේ අභ්‍යන්තරයේ ඇතිවෙන්නා වූ හෝමෝන් වල හරි නැත්නම් මේ අසමතුලිතතාවයක් ඇති වෙන්නට හේතුව වෛද්‍යතුමනි පැහැදිලි කරොත්? ඔව්. හෝමෝනමය ඉම්බැලන්ස් එක, හෝමෝනමය අසමතුලිතතාවයන්, ඊළඟට වෙනත් පෝෂණමය වෙනස්කම් තියෙන්නට පුළුවන්. ඒ වගේ ව්‍යුහයේ යම් යම් වෙනස්කම් තියෙන්නට පුළුවන්. ඒ ඩිම්බ කෝෂවල, ගර්භාෂයේ, පැලවුපිය නාලයේ ආදී ස්ථානවල විවිධ රෝගී තත්ත්වයන් ඇති වෙලා තියෙන්නට පුළුවන්. ඒවත් මේ තත්ත්වයට හේතු වෙනවා. එතකොට මේ ආකාරයේ ඔසප් චක්‍රයේ ස්වභාවික නිර්මාණය වෙච්ච මානවයාගේ ක්‍රියාවලියක්. මෙහි විපර්යාසයන් හරි අසමතුලිතතාවයන් සඳහා
මේ චිකිත්සාවක් කළ යුතුද? ඒ ප්‍රතිකාර මොනවාද කියලා පැහැදිලි කිරීමක්. ඔබතුමා අපේ දැරිවියන් ගැන කතා කරපු නිසා පාසල් වයසේ පසුවන දැරිවියන් බොහෝසේ දුක් විඳිනවා මේ ඔසප් සිද්ධිය නිසා. ඒ කාලය තුල ඕකේ අවස්ථා කීපයක් වගේ අපිට දකින්නට ලැබෙනවා. එකක් තමයි ප්‍රීමෙන්ස්ට්රුවල් කියන තත්ත්වය. ඒ කියන්නේ ඔසප් චක්‍රයට පෙර දිනවල ඇතිවන ලක්ෂණ. ඊළඟට මෙන්ස්ට්රුවල් සිම්ප්ටම්ස්. ඒ කියන්නේ මෙන්සස් ඇති වෙන කාලයේ තිබෙන ලක්ෂණ. ඊට පස්සේ අපි පෝස්ට් මෙන්ස්ට්රුවල් සිම්ප්ටම්ස් කියලා කියනවා. ඒ කියන්නේ අපි ඔසප් නැවතී ඉන්න කාලයේ සහ නවතින්න කිට්ටු වෙනකොට ඒ කියන්නේ ඔසප් චක්‍රය තුලම මම කියන අර වැඩිහිටි අයගේ ඔසප් නැවතීම නෙමෙයි. තරුණියන්ගේ මේ අපේ පාසල් වයසේ සිටින දැරිවියන්ගේ මේ කාලය තුල සමහර අයගේ විවිධ හේතු නිසා අපි එක එක රෝගියා පරීක්ෂා කරලා එක එක රෝගියාගේ තත්ත්වයන් අනුව තමයි අපි නිගමනයන් වලට එන්නේ. මම මේ පොදුවේ කතා කරන්නේ. එතකොට ඒවාට ඒ ඇතිවෙන අධික වේදනාව, අධික රුධිර වහනය, ඔබ කියපු හිස රදය, වමනේ යාම, ඔය හේතු නිසා මොකද වෙන්නේ? ඒ අයගේ ඉදිරි අනාගතය සම්පූර්ණයෙන් බලපෑමට ලක් වෙනවා. ඒ කියන්නේ පාසල් දැරිවියක් නම් මේ ඔසප් චක්‍රයේ අක්‍රමතාවයන් නිසා ඒ අයගේ අනාගත ජීවිතයට බොහෝ බලපෑමක් ඇති කරනවා. මේ අවස්ථාවලදී ඇතිවෙන අධික උදර වේදනාව, ඊළඟට වමනය යාම, ඔබ කියපු හිස රදය, මේ වගේ හේතුන් නිසා ඒ අයට ඒ දවස ඇඳට වෙලා ඉන්නට පොඩ්ඩක් බාධා කරනවා වෛද්‍යතුමනි. මේ පංගුවත් දරුවන් අවුරුදු 22 23 දරුවන් මේ කොන්දේ අමාරුවක් ගැන කියන ඔසප් චක්‍රයේදී එතකොට කකුල් වල වේදනාවක් කියන මේ හේතුව මේකෙදි මේ කාරණාව ප්‍රතිකාර කර යුතු තැනක්ද නැත්නම් වෛද්‍යවරයෙක් හමු විය යුතු තැනක්ද නැත්නම් මේක ස්වභාවික ලක්ෂණයක්ද? දැන් අපි යම්කිසි රෝගී අවස්ථාවකදී වෛද්‍යවරයෙක්ගේ ප්‍රතිකාර අවශ්‍යයි කියලා අපි තීරණය කරන්නේ ඒ රෝගියාගේ සිය සාමාන්‍ය එදිනෙදා කටයුතු කරගන්නට බැරි තරම් මේ රෝගී තත්ත්වය උත්සන්න නම්, ඊළඟට ඒ නිසා ඇතිවන පීඩාව, වේදනාව දරා ගන්නට ඉතාම අපහසු නම් අපි අනිවාර්යයෙන් සරල බෙහෙත් වර්ග කරන්නේ නැතුව ඒ පිළිබඳව දක්ෂ වෛද්‍යවරයෙක් හම්බ වෙලා ඔහුගේ ඇයගේ උපදෙස් අනුව තමයි අපි කටයුතු කරන්නට ඕනේ. එතකොට දැන් මෙවැනි වේදනාවන් අපහසු නම්, ඇයට බොහෝසේ කරදර නම්, සිය කටයුතු කරගන්නට අපහසු නම් අවශ්‍යයෙන්ම වෛද්‍යවරයෙක් හම්බ වෙන්නට ඕනේ. එතකොට තමයි මේ තත්ත්වයන්ට හේතු වෙන්න පුළුවන් ඔසප් චක්‍රයේ අක්‍රමතාවයන් හේතු වෙන්නත් පුළුවන්. ඒ එක්කම වෙනත් රෝගී තත්ත්වයක් තියෙන්නත් පුළුවන්. අන්න ඒ නිසා අපි මේකත් ඔසප් චක්‍රයේම අවස්ථාවක් කියලා සලකලා නොසලකා හැරියොත් එහෙම අපිට අනාගතයේදී ඉදිරි කාලයේදී මේවා දරුණු වෙලා විවිධ කාලීන රෝගී තත්ත්වයන් වලට පත් වෙන්නට පුළුවන්. ඒ නිසා අපි වෛද්‍යවරයෙක්ගෙන් ප්‍රතිකාර ගැනීම ඉතා හොඳයි. අද දවසේ මේ වෛද්‍ය සාකච්ඡාව මම හිතනවා ප්‍රයෝජනවත් වැදගත් සාකච්ඡාවක් බවට බඳුන් වෙයි කියලා. මම හිතනවා සමාජයේ යම් දැනුවත් භාවයක් ලබා ගන්න ඇති කියලා. එතුමන් යටින රෝහලේ ප්‍රතිකාර කරනවා. එතුමන් රජයේ ලියාපදිංචි වෛද්‍යවරයෙක්. එතුමා බොහොම උපදේශකවරයෙක්. ස්ත්‍රී රෝග සහ උදරාශ්‍රිත රෝග පිළිබඳ විශේෂ වෛද්‍යවරයෙක්. ඉතින් අද දවසේ මේ වෛද්‍ය සාකච්ඡාවට සහභාගී වුණු එතුමන්ට අපි බොහොම ස්තුතියි කියනවා. අද දිනේ සියලු දෙනාටම මේ වෛද්‍ය සාකච්ඡාවේ ප්‍රයෝජනයක් වුණා කියලා මා සිතනවා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්. යටියන වෙත මෙතුර